අමන්තා චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනු සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි ධම්මනදී තිත්ත උතුම් ධර්ම දේශනා මාලාව යටතේ අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ රතන සූත්‍ර දේශනාවේ 8 වෙනි ගාථා රත්නය. මේ දේශනා මාලාවේ හැටියට සිදු කරන 21 වෙනි ධර්ම දේශනාව. 20 වෙනි ධර්ම දේශනාව අවසන් කරන්න යෙදුනි යේ සුප්පයුත්තා මනසා දල්හේන කියන ගාථා රත්නය විස්තර කරලා අවසන් කරමි. ඒ ගාථා රත්නයෙන් පින්නතුනි මේ ලෝකේ තියෙන ප්‍රබල සත්‍යයක් අදිෂ්ඨාන කරලා සත්‍ය ක්‍රියාවක් සිද්ධ කරලා ආශිර්වාද කරපු අපේ භාග්‍යතුන් වහන්සේ මේ 8 වෙනි ගාථා රත්නය යතින්ද කීලෝ පටවින්සිතෝසියා කියන ගාථා රත්නයෙන් සෝවාන් වහන්සේගේ ගුණය ප්‍රකාශ කිරීම ආරම්භ කරලා තියෙනවා. මෙතන අට කතාවේ සඳහන් කරනවා බහුජන පච්චක්කේන කියන වචනේ. මේ වචනේට පින්නතුනේ තේරුම කීපයක්ම තියෙනවා. එක තේරුමක් තමයි ප්‍රත්‍යක්ෂ වීම. විරුද්ධ වීම කියලා කියන්නේ තවත් අදහසක්. පින්නතුනේ ඒ කාරණාව මෙතනට යෙදුවහම බොහෝ ජනතාවට විරුද්ධ
කියන අර්ථය තමයි මෙතන සඳහන් වෙන්නේ. එතකොට අපිට ඒක ගන්න පුළුවන් බොහෝ ජනතාවට අසාධාරණ වූ කියලා. ඒ කියන්නේ පින්නතුනි බොහෝ ජනතාවගේ ගුණය සෝවාන් වහන්සේට පහළින් තියෙන නිසා සෝවාන් වහන්සේගේ ඥානය බොහෝ ජනතාවට අසාධාරණයි. එවන් වූ සෝවාන් වහන්සේගේ ගුණය හේතු කරගෙන මේ ප්‍රකාශ කිරීම ආරම්භ කරලා තියෙනවා. ඒ සෝවාන් වහන්සේගේ ගුණය ප්‍රකාශ කරනකොට ඒ ගුණය පැහැදිලි කරන්න උපමාවක් අරගෙන තියෙනවා පින්නතුනි මේ ඉන්ද්‍රකීලයක් සම්බන්ධයෙන්. එතකොට ඉන්ද්‍රකීලයක් කියලා කියන්නේ මොකක්ද? සමහර වෙලාවට ඔබ ඒ පිළිබඳව බොහෝම හොඳට දන්නවා වෙන්න පුළුවන්. නමුත් අපි ඒ පිළිබඳව පුංචි පැහැදිලි කිරීමක් කළොත් මේ ඉන්ද්‍රකීලය හදලා තියෙන්නේ ඊටාම හොඳ දැව වර්ගයක් අරගෙන. එහෙම නැත්නම් සම්පූර්ණයෙන් ගහක් අරගෙන ඒ ගහේ අරටුවම පිරිසිදු කරලා ගන්නවා. එලේ කොටස සම්පූර්ණයෙන් අයින් කරලා මුළුමනින්ම අරටුව තමයි අරන් තියෙන්නේ. අරටුව අරගෙන ඒ අරටුව හොඳට මදිනවා. මැදලා පොළවේ වලක් හාරලා පොළව යට වලනවා. යම් ප්‍රමාණයක් පොළව යටට වලල්ලා තියෙනවද ඒ වාගේ ප්‍රමාණයක් පොළවෙන් උඩටත් තියෙනවා. ඊටාම ස්ථාවර විදිහට තමයි මේ ඉන්ද්‍රකීලය පිහිටවන්නේ. මේක ඊටාම හොඳට මැදලා තියෙනවා කියලා සඳහන් කළානේ. මේ මැදලා තියෙන්නේ එකක් තමයි පින්නතුනි මේ ඇත්තු වාගේ සත්තු. සමහර වෙලාවට මේ ඉන්ද්‍රකීලයේ ළඟට ආවහම දල වලින් අනිනවා. ආන්ගේ ඇත්තු දල වලින් අනිනකොට මේ ඉන්ද්‍රකීලයට හානියක් නොවි ඒ දල පහර වැදුන ගමන් ලිස්සලා යන විදිහට තමයි මේක හොඳට මැදලා තියෙන්නේ. ඉන්න හානි කරන්න බෑ කාටවත්. සතර දිශාවෙන් එන වාතය මේ ඉන්ද්‍රකීලේ හැපෙනවා. ඒ කොහොම කුමන වාතයක් ඇවිල්ලා ගැටුණත් ඒ ඕනෑම වාතයකට ඔරොත්තු දෙන්න තමයි ඒක බොහොම ශක්තිමත්ව යටට වලලලා ඒ තරම්ම උසක් උඩටත් තියලා තියෙන්නේ. අපිත් තුන්තුනේ සාමාන්‍ය ව්‍යවහාරයේදීත් මේ වචනේ පාවිච්චි කරනවා. යම් ශක්තිමත් දෙයක් දැක්කහම මේක නම් හරියට ඉන්ද්‍රකීලයක් වගේ කියලා කියමනක් අපි ළඟත් අපේ පැරණි ළඟත් තිබුණා. ඒ කාරණාවෙන්ම අපිට බොහෝම ප්‍රත්‍යක්ෂයි මේ ඉන්ද්‍රකීලය ඊටාම ශක්තිමත්. ඒ බව මෙතනින් අපට මනාව නැවත තහවුරු වෙලා තියෙනවා. හැබැයි පින්නතුනි මෙතන ඉන්ද්‍රකීලයක් අරගෙන තින්නේ උපමාවකට. යතින්ද කීලෝ පඨවින්සිතෝසියා චතුබ්බි වාතේබි අසම්පකම්පියෝ තතුපමං සප්පුරිසං වදාමි. පින්නතුනි මෙතන තතුපමං කියන වචනයෙන් අපට පැහැදිලි වෙනවා මේ සත්පුරුෂයා පිළිබඳව හඳුන්වා දෙන්න උපමාවක් හැටියට තමයි මේ ඉන්ද්‍රකීලයේ දක්වලා තියෙන්නේ. මෙතන සඳහන් කරනවා දුක්ඛ ආර්ය සත්‍ය, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය සහ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියන මේ චතුරාර්ය සත්‍ය යම් කෙනෙක් ප්‍රඥාවෙන් අවබෝධ කරගෙන හරියටම දකිනවා නම්, නිවැරදිව අවබෝධ කරගන්නවා නම් මේ ඉන්ද්‍රකීලයක් සතර දිශාවෙන් හමන වාතයන්ගෙන් සැලෙන්නේ නෑ වගේ මේ ආර්ය සත්‍ය දැකපු පුද්ගලයා සියලු තීර්ථක මතවාද නැමැති වාතයන් හමුවේ නොසැලෙනවා කියන කාරණාවයි මේ ඉන්ද්‍රකීල උපමාවෙන් පැහැදිලි කරලා තියෙන්නේ. පින්නතුනි මේ මාර්ගඵලලාභීන් වහන්සේලාට තියෙන්නේ හොලවන්න බැරි ප්‍රඥාවක්. යම් කෙනෙක් තුල එහෙම ප්‍රඥාවක් නැත්නම් නොඑක් මතවාද ඔස්සේ
ඒ අය ගමන් කරන්න පටන් ගන්නවා. එක දිගටම එක කාරණාවක රැඳෙන්නේ නෑ. දැන් වර්තමානයේ අපිට මේ කාරණාව හොඳටම පැහැදිලි වෙනවා. අචල ප්‍රසාදයට පත් වෙලා නැත්තම් විවිධ මතවාද ඔස්සේ ගමන් කරනවා කියලා කියහම බොහෝම ශ්‍රද්ධාවක් තියෙන ත්‍රිපිටකයෙන් ධර්ම ශ්‍රවණය කරන මනා ප්‍රතිපත්තියක යෙදিলা ඉන්න සමහර අය වෙනත් කෙනෙක් වෙනත් මතයක් ඉදිරිපත් කරහම මේ කාරණාව වැරදි, මේ විදිහ වැරදි, මේ විදිහයි හරි කියලා සමහරලාට ත්‍රිපිටකයට පරිබාහිරින් තමන්ගේ මතවාද ඉදිරිපත් කරනවා. හරි වගේ පේනවා, ලේසි කියලා හිතෙනවා. මේ උතුම් ආර්ය මාර්ගයේ පසක් කරගන්න ඒ තරම් අමාරු නෑ නේද කියලා හිතෙනවා. ඒ සඳහා කළ යුතු දේවල් නෙමෙයි අපි මේ කරගෙන යන්නේ කියලා හිතෙනවා. බුද්ධ පූජාව කරන්න අවශ්‍ය නෑ, තුනුරුවන් වන්දනා කරන්න අවශ්‍ය නෑ, බණ ඇහුවාම විතරක් ඇති. මේ සීලය පිළිබඳවත් විශේෂ සැලකිල්ලක් දක්වන්නේ නෑ. භාවනාව විතරක් කරාම ඇති. මේ ආදී වශයෙන් නොඑක් මතවාද ඉදිරිපත් කරනකොට අපටත් හිතෙනවා ඒක හරි ඇති කියලා. කාලයක් නිවැරදි මාර්ගයේ ඉඳලා මේ වාගේ මිත්‍යා දෘෂ්ටි එළඹුණාම හිමීට මේ පැත්තට ගමන් කරනවා. ඒකත් අහලා බලමු කියලා හිතනවා. ඉතින් ඊට පස්සේ මිත්‍යා දෘෂ්ටිය හරි කියලා තීරණය කරනවා. මෙතන සඳහන් කරන්නේ තුන්තුනි මේ ආර්ය සත්‍ය ධර්මය යම් කෙනෙක් හරියටම දැකලා නම් අචල ප්‍රසාදයට පත් වෙලා නම් ඒ පුද්ගලයා බුදු දහමෙන් පිට වෙනත් කවුරු කොහොම අදහස් දක්වලා තිබුණා ඒ කිසිම කාරණාවක් ඔස්සේ ගමන් කරන්නේ නැහැ. බුදු දහමෙන් පිටට තමන්ගේ මනස යොදන්න යන්නේ නැහැ. ඒ හේතුව තමයි පින්නතුනි චතුරාර්ය සත්‍ය හරියටම දැකලා තියෙන නිසා. තමන්ට මොන ලාභය අත්පත් කරලා දෙන්නම් කියලා කීවත් ඒ කිසිම දෙයක් වෙනුවෙන් ධර්මය අත්හරින්න සූදානම් වෙන්නේ නැහැ. හොඳ උදාහරණයක් තමයි සුප්පබුද්ධ කුට්ටි කියන උපාසක මහත්මයා. බුදුරජාණන් වහන්සේගෙන් ධර්ම ශ්‍රවණය කරලා සෝවාන් වෙලා ආපහු එනකොට සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ ඇවිල්ලා අහනවා පරීක්ෂණයක් කරන්නයි මේ හදන්නේ. සුප්පබුද්ධට කතා කරලා කියනවා ඔබ ලෙඩේ යන තැන මිනිස්සු පිළිකුල් කරනවා. ඒ මෙයාගේ ශරීරේ පුරාම බිබිලි හැදිලා නිතරම කහනවා, ලේසරව ගලනවා, හැමෝම මෙයාව පිළිකුල් කරනවා. රෝගියෙක් විතරක් නෙමෙයි සුප්‍රබුද්ධ කියලා කියන්නේ බොහෝම දිලින්දෙක්. නමුත් සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ කියනවා උඹේ තියෙන ওই රෝගය මම නිට්ටාවටම සුවපත් කරනවා. උඹ මහා ධනවතෙක් බවට පත් කරනවා. ඕනෑ පාකම් සියල්ලම සම්පූර්ණ කරනවා. හැබැයි මම කියන දේ කියන්න ඕනේ කියලා. සුප්‍රබුද්ධ අහනවා මොකද්ද කියලා. බුදුන් බුදුන් නොවේයි කියාපන්, දහම් දහම් නොවේයි කියාපන්, සඟුම් සඟුම් නොවේයි කියාපන්. පින්නතුනි ජීවිත කාලයක් තුල පිරිස අතරට යන්න පුළුවන් කමක් නැහැ. තමන් පිරිස අතරට එනකොට පිළිකුල් කරනවා. තමන් ඉඳගත් ආසනයේ වෙන කවුරුවත් ඉඳගන්න කැමති නැහැ. තමන් එක ගමන් බිමන් යන්න කැමති නැහැ. හැමෝම ප්‍රතික්ෂේප කරලා ඉන්නේ. පිළිකුල් කරන නිසා. මේ රෝගී තත්ත්වේ නිසා. ඉතින් සක්‍ර දේවේන්ද්‍රයන් සඳහන් කරනවා සුවපත් කරලා දෙන්නම් කියලා. ඒ වගේම ඊටාම දිලිඳුයි. ධනවතෙක් කරන්නම් කියලා කියහම කවුද අකමැති? හොඳ ගෙවල් දොරවල්, හොඳට අඳින්න පළඳින්න, නොයෙක් යාන වාහන,
මේ ලෝකේ තියෙන මේ ලෞකික සැප සම්පත් හැම එකක්ම වගේ ළඟා කරලා දෙන්නම් කියලා කියහම කවුරුවත් කියනවද එපා කියලා. හැබැයි ඒ සියල්ලම ලබලා දෙනවා. නමුත් ඒ ලබා දෙන පුද්ගලයා කරන ඉල්ලීම පිළිගන්න ඕනේ. එතකොට මෙතන කරන ඉල්ලීම බුද්ධ රත්නයේ, ධර්ම රත්නයේ, සංඝ රත්නයේ ප්‍රතික්ෂේප කරන්න කියන එක. නමුත් තුනුරුවන් පිළිබඳව අචල ප්‍රසාදයකට පැමිණිලා ඉන්න නිසා මේ තුනුරුවනට වඩා මට වෙන ධනයක් නැහැ. මට වෙන සම්පතක් නැහැ. මට වෙන ආරක්ෂාවක් නැහැ. මට වෙන සැනසීමක් නැහැ. එහෙනම් මගේ ධනෙ, මගේ සම්පත, මගේ සැනසීම, මගේ ආරක්ෂාව යම් කෙනෙක් ප්‍රතික්ෂේප කරන්න කියනවා නම් ආර්ය සත්‍ය දන්න කෙනා, අචල ප්‍රසාදයට පත්වෙච්ච කෙනා වෙනත් කිසිම දෙයක් විනිවිදේ කරන්නේ. අන්න ඒක නිසා සුප්‍රබුද්ධයන් සක්‍ර දේවේන්ද්‍රයන්ගෙන් අහනවා ඔබ කවුද කියලා. මුලින් අහන්නේ ඒලා සඳහන් කරනවා මම සක්‍ර දේවේන්ද්‍රයෝ කියලා. ඉතින් එතකොට සුප්‍රබුද්ධයන් හොඳටම දන්නවා මේ ඉන්නේ සක්‍ර දෙවියෝ. දිව්‍යමය ස්වභාවයෙන්මයි ඇවිල්ලා තියෙන්නේ. දිව්‍යමය ආභරණ පැළඳගෙන ඉන්නවා. දිව්‍යමය රත වාහන තියෙනවා. ඊටාම ලස්සන රූපයක් තියෙනවා. දකින්න ඕනෑම කෙනෙක් පහදිනවා. එහෙම වුණා කියලා තුනුරුවන් ප්‍රතික්ෂේප කරන්න කියනකොට සුප්‍රබුද්ධයන් සඳහන් කරනවා සක්‍ර දේවේන්ද්‍රයා වුණත් ඔබ මහා අඥානියෙක්. මම කවදාවත් තුනුරුවන් ප්‍රතික්ෂේප කරන්නේ. සුප්‍රබුද්ධයන් සඳහන් කරනවා බුදුන් බුදුන්මයි, දහම් දහම්මයි, සංඝුන් සංඝුන්මයි. මට ඔබෙන් ලැබෙන ප්‍රතිලාභ මොකවත් එපා. මේ ලැබිලා තියෙන ප්‍රතිලාභය මට හොඳටම ප්‍රමාණවත්. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා සුප්‍රබුද්ධයන් පිළිබඳව ප්‍රවෘත්තිය ඊටාම සතුටින් කියනවා. භාග්‍යතුන් වහන්සේ සක්‍ර දේවේන්ද්‍රයන්ට පැහැදිලි කළා සුප්‍රබුද්ධයන්ගේ මනස හොලවන්න පුළුවන් කමක් නැහැ. ඔහු තුනුරුවන් පිළිබඳව අචල ප්‍රසාදයට පත්වෙච්ච කෙනෙක්. මේ තමයි පින්නතිනේ අචල ප්‍රසාදයට පත්වෙච්ච උත්තමයන්ගේ හැබෑ ස්වභාවය. නමුත් වර්තමානයේ අපි කොයිතරම් හොඳට බණ ඇහුවත්, කොයිතරම් නිර්මල ධර්මයේ ග්‍රහණය කරගෙන ජීවත් වුණත්, අපේ නිවැරදි ත්‍රිපිටකයේ අට කතාව කියවලා දහම් කරුණු ඉගෙන ගත්තත් යම් කෙනෙක් මේ විදිහට ඇවිල්ලා 이르දි දක්වලා රස් විහිදවලා අහසේ ඉඳලා ඔබ ඔය කියවන ත්‍රිපිටකයේ වැරදි, ඔය අට කතාව ලියලා තියෙන වැරදි විදිහට, ඔය අට කතාව ලියලා තියෙන අහවල් අය, ඒ අය අට කතාව ලියවේ ධර්මය අපෙන් උදුරගන්න. ඔබ අහන ධර්මයක් වැරදි. මේ විදිහට කරුණු දක්වහම කොයි තරම් නිවැරදි මාර්ගයක මාවතක හිටියත් ඒ ආර්යයන්, ඒ සත්පුරුෂයන් පිළිබඳව කලකිරෙනවා. ඒ සත්පුරුෂයන් ලියලා තියෙන දේවල් වැරදි ඇති කියලා හිතනවා. දැන් වර්තමානයේ සමහර මිත්‍යා දෘෂ්ටික පිරිස් මේ ධර්ම රත්නය ප්‍රතික්ෂේප කරන්නේ, මිනිස්සු ළඟින් බෞද්ධයන් අතින් ධර්ම රත්නය ඈත් කරන්නේ මොනතරම් ප්‍රයත්නයක් කරගන්නවද? අපේ ත්‍රිපිටකේ, අපේ පොත්පත්වල මෙහෙමයි තියෙන්නේ කියලා පෙන්නුවත් ඒ කියන්නේ මේ ත්‍රිපිටකේ වැරදි කියලා. ලියලා තියෙන්නේ වැරදියට කියලා. නියම ත්‍රිපිටකය සමහර රටවල් වල තියෙනවා කියලා කියනවා. අපි ඒ ත්‍රිපිටකයයි කියවලා තියෙන්නේ. ඒ නියම ත්‍රිපිටකයට අනුව මේ ලියලා තියෙන දේවල් වැරදි කියලා මහා මිත්‍යා දෘෂ්ටි ගොඩක් කියාපෑවහම ඒක හරි කියලා හිතෙනවා. එදා ඉඳලා ඒ ඔස්සේ යන්න උත්සාහ කරනවා. සමහරලාට වෙනත් බාහිර විශේෂකින් ඉහළට ගිහිල්ලා තියෙනවා. උපාධි කීපයක් තියෙනවා.
සමාජයේ ප්‍රසිද්ධ වෙලා තියෙන නමත් හොඳයි. වෛද්‍යවරයෙක් වේවා, ඉංජිනේරුවරයෙක් වේවා, නීතිඥයෙක් වේවා, රජයේ උසස් නිලතල දරපු කවුරු හරි කෙනෙක් වේවා. මේ ධර්මයේ පිළිබඳව කියලා දෙනකොට අපි හිතනවා හරි කියලා. මොකද මේ අය හුඟක් උගත් අය. ඒ අයට කවදාවත් වරදින්නේ නැහැ කියලා අපිට හිතෙන්නේ. ඒ වුණාට අපි තීරණය කරන්නේ නැහැ ඒ අය ඉගෙනගෙන තියෙන්නේ බටහිර විද්‍යාවන් මිසක් ත්‍රිපිටකය නෙමෙයි කියලා. ඉතින් ඒ හින්දා අපි එහෙම මතවාද ඔස්සේ ගමන් කරන පිරිසකුත් ඉන්නවා. නමුත් කවදාවත් පුණ්‍යතුනි සෝවාන් වහන්සේ එවන් කිසිම මතවාදයක් ඔස්සේ යන්න උත්සාහ කරන්නේ නැහැ. ඒකත් හරිද කියලා ටිකක් බලමු කියලා ඒ පැත්තට ගමන් කරන ස්වභාවයක් නැහැ. මොකද අචල ප්‍රසාදයට පැමිණිලා තුනුරුවන් පිළිබඳව තියෙන ශ්‍රද්ධාව කවදාවත්ම වෙනස් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මේ සෝවාන් වහන්සේ ඉන්ද්‍ර කීලයකට උපමා කළේ. හතර පැත්තෙන්ම වාතය හමනවා. ඇත්තුවාගේ මහ ශක්තිමත් සත්තු ඇවිල්ලා පහර දෙනවා. නමුත් හොලවන්න පුළුවන් කමක් නැහැ. ඇත්තු දලෙන් ඇන්නට ඒ දලපාර රැඳෙන්නේ ඇඳපු ගමන් නිස්සලා යනවා. වාතය කොහෙන් ඇවිල්ලා වැදුනත් ඒ වාතය ඉන්ද්‍රකීලයෙන් මගහැරිලා යනවා. හරියටම ධර්මයේ දන්න ආර්යයන් වහන්සේ මුලින් සඳහන් කළා වගේ 이르දි දක්වලා ධර්ම දේශනා කළත් වැරදියට ඒ 이르දියට රැවටිලා වැරදි ධර්මයක් වැළඳ ගන්න යන්නේ නැහැ. හරියට ඉන්ද්‍රකීලයක් වගේ ශක්තිමත්. පිළිතුරු එයටම තව හොඳ උදාහරණයක් සූරම්බට්ට උපාසක මහත්මයා. අපේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ගිහිල්ලා බුදුරජාණන් වහන්සේත් එක්ක ධර්ම සාකච්ඡා කරලා ගැඹුරු ධර්මයේ සාකච්ඡා කරලා නැවත ආපහු තමන්ගේ නිවස බලාගෙන යන වෙලාව. නමුත් සූරම්බට්ට උපාසක මහත්තයාගේ මග වරද්දන්න ඕනේ කියලා මාරයා හිතුවා. සසරින් එතර යන මග වරද්දන්න ඕනේ කියලා. මාරයා භාග්‍යතුන් වහන්සේ වගේ වෙස් ගත්තා. සූරම්බට්ට උපාසක මහත්තයාගේ ගෙදර ගියා. ගෙදර ඉන්න පිරිසකින් ඇහුවා කෝ සූරම්බට්ට. "ඇයි ස්වාමීනි? දැන් විහාරයට යනවා කියලා නේ ගියේ." විහාරයට ගියා තමයි. තවම ආවේ නැද්ද කියලා ඇහුවා. "නෑ ස්වාමීනි, තාම ආවේ නෑ." එහෙමනම් මගට ගිහිල්ලා ඉක්මනට එන්න කියන්න. භාග්‍යතුන් වහන්සේ ගෙදර වැඩිය කියලා කියන්න. සේවකයෙක් ගිහිල්ලා උපාසක මහත්මයාට කියනවා ඉක්මනට එන්න භාග්‍යතුන් වහන්සේ ගෙදර වැඩලා කියලා. නමුත් උපාසක මහත්මයා කල්පනා කරනවා ඒක වෙන්න හැටියක් නෑ. මම දැන් බුදුරජාණන් වහන්සේගේ ළඟ ඉඳලා ඉන්නේ. ඉතින් හදිස්සියේ ගෙදර වඩින්න කාරණාවක් තිබුණා නම් භාග්‍යතුන් වහන්සේ මට ඒ වෙලාවේ සඳහන් කරනවානේ. එහෙම හිතුවත් ගිහිල්ලා බලමුකෝ කියලා ඉක්මනට ගෙදර යනවා. යනකොට හැබෑමයි අසුන් පනවලා තියෙනවා. භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවා. සූරම්බට්ට උපාසක මහත්මයා කියනවා ස්වාමීනි මම දැන් ඔබ වහන්සේ ළඟ ඉඳලා ඉන්නේ. නමුත් මේ වාගේ විශේෂ අවශ්‍යතාවයක් තියෙනවා කියලා මට භාග්‍යතුන් වහන්සේ සඳහන් කළේ නෑනේ. ඒ වෙලාවේ මාරයා කියනවා උපාසක මම ආවේ විශේෂ කාරණාවක් දැනුවත් කරලා යන්න. මීට මොහොතකට කලින් අපි දෙදෙනා අතර ධර්ම සාකච්ඡාවක් සිද්ධ වුණා. ඒ වෙලාවේ මම පැහැදිලි කරපු සමහර කරුණු මම පැහැදිලි කරලා තියෙනවා වැරදි. වෙනත් මතකයක ඉඳිමින් වෙනත් සිතුවිල්ලක ඉඳිමින් තමයි මම මේ පැහැදිලි කිරීම කරලා තියෙන්නේ. වෙනත් අරමුණක් හිතේ තියාගෙන.
ඒ නිසා මම ආවේ ඒ වැරදිච්ච කාරණා ටික නිවැරදි කරලා යන්න. පින්නතුනි දැන් මේ වෙලාවේ මේ බැලූ බැල්මටම බුදුරජාණන් වහන්සේම තමයි වැඩ ඉන්නේ. දෙතිස් මහා පුරුෂ ලක්ෂණ පේනවා. ෂඩ්වර්ණ රශ්මි මාලාව විහිදෙනවා. ස්වර්ණ වර්ණ ශරීර ධාතුව බැබලිනවා. ඉතින් කවුද රැවටෙන්නේ නැත්තේ? මේම කීවොත් කවුද පිළිගන්නේ නැත්තේ? නමුත් මහ ප්‍රඥාවක් තියෙන බුදුරජාණන් වහන්සේ හඳුනාගත්ත සූරම්බට්ට උපාසක මහත්තයා කල්පනා කරනවා බුදුවරුන්ට වරදින්නේ නැහැ. බුදුවරු එකම කාරණාව නැවත නැවත පැහැදිලි කරන්නේ. මේ බුදුරජාණන් වහන්සේ වෙන්න බෑ. නිර්මල බුද්ධ කාය මවාගත්ත කෙලස් වලින් පිරිච්ච මාරයා වෙන්න බැරිද මේ ඉන්නේ? එහෙම හිතාපු සූරම්බට්ට උපාසක මහත්තයා මාරයට කතා කරලා අහනවා ඔබ මාරයම නේද කියලා. ඔබේ අදහස් මම පිළිගන්නේ නැහැ. මම භාග්‍යතුන් වහන්සේගේ අදහස දිවි හිමියෙන් පිළිගන්නවා. එහෙම කරුණ දක්වහම මාරයා එතනම අතුරුදහන් වෙලා යනවා. මම මේ කරුණ සඳහන් කළේ අපේ පින්නතුන් හිතන්නකෝ. ආන් ඒ වාගේ ස්වરૂපයන්ගෙන් ඇවිල්ලා ඔබ ඔය දැනට කියවන ත්‍රිපිටකය අයින් කරන්න. මෙන්න මේක කියවන්න නිවන් දකින්න ඕන නම් කියලා මිසදිටු පොතක් ගෙනල්ලා දුන්නත් අපි බාර ගන්නවා. ඒ පිනුම හොඳයි. යාන වාහන ධනය බලය හැම එකක්ම තියෙනවා. ඉතින් මේ අය කියන දේවල් වැරදි වෙන්න බෑ. ඉර්ධිපානව අහසින් ඉන්නේ. වැරදි වෙන්න බෑ. හරි වෙන්න ඇති කියලා හිතලා වහාම අපි මේ පැත්තට පරිවර්තනය වෙනවා. නමුත් මේ සෝවාන් ආර්ය මාර්ග ඥානය ලබාගත් තැන ඉඳලා ඉහළට මේ ආර්යයන් වහන්සේලාගේ ශ්‍රද්ධාව කවදාවත්ම පින්නතේ වෙනස් වෙන්නේ නැහැ. මොනම හේතුවකින්වත් කිසිම පුද්ගලයෙකුට ඒක වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. ආන් ඒ නිසායි මේ ආර්යයන් වහන්සේ ඉන්ද්‍රකීලයක් වගේ කියලා සඳහන් කරලා තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ හරියටම දැකලා තියෙනවා නම් යම් කෙනෙක් තේන අඤ්ඤස්ස සමනස්සවා බ්‍රාහ්මනස්සවා මුඛං ඕලෝකෙන්ති අන්‍ය වූ ශ්‍රමණයෙකුගේ බ්‍රාහ්මණයෙකුගේ මුහුණවත් බලන්නේ නැහැ කියලා සඳහන් කරලා තියෙන්නේ. නමුත් පින්නතුනි මේ ආර්ය සත්‍ය හරියටම දකින්න කෙනෙකුට පහසු නෑ කියන කාරණාව අපිට මෙන්න මේ වාගේ තැන් වලින් පැහැදිලි වෙනවා. අපේ භාග්‍යතුන් වහන්සේ සුනක්කත්ත කියන භික්ෂුන් වහන්සේත් සමග වැඩම කරන වෙලාවේ මේ සුනක්කත්ත කියලා කියන්නේ ඒ කාලේ භාග්‍යතුන් වහන්සේගේ උපස්ථායක තාවකාලික වශයෙන් භාග්‍යතුන් වහන්සේගේ උපස්ථායක තනතුර දරන කෙනා. භාග්‍යතුන් වහන්සේත් එක්ක වඩිනකොට ඇඳුම් අඳින්නේ නැති නිගණ්ඨයෙක් දැකලා මේ ඉන්නේ රහතන් වහන්සේ නමක් කියලා හිතනවා. භාග්‍යතුන් වහන්සේ සුනක්කත්ත භික්ෂුන් වහන්සේගේ මේ අදහස දැකලා අහනවා සුනක්කත්ත ඔබ මේ ශාසනයේ කෙනෙක්ද කියලා. ඔබ හිතාගෙන ඉන්නේ ඔබ මේ ශාසනය කියලාද? එහෙම අහුවහම සුනක්කත්ත භික්ෂුව අහනවා ඇයි භාග්‍යතුන් වහන්සේ එහෙම අහන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා සුනක්කත්ත ඇඳුම් අඳින්නේ නැති මේ අචේලක නිගණ්ඨ පුද්ගලයා දැකලා මේ ඉන්නේ රහතන් වහන්සේ නමක් කියලා හිතුව නේද කියලා. එතකොට සුනක්කත්ත භික්ෂුව අහනවා භාග්‍යතුන් වහන්සේට රහත් බව පිළිබඳව ලෝභකමක් තියෙනවද කියලා. එහෙම නැත්නම් තවත් කෙනෙක් රහත් කියලා කියනවට භාග්‍යතුන් වහන්සේ කැමති නැද්ද කියලා. පින්නතුනි බුදුරජාණන් වහන්සේ ළඟ ඉඳගෙන මේ ශාසනය මහාන වෙලා
උපස්ථායක තනතුරත් අරගෙන භාග්‍යතුන් වහන්සේගේ පාත්‍රා සිවුරුත් අරගෙන බුදුරජාණන් වහන්සේ සමගම වඩින්න තරම් වාසනාව තිබ්බ මේ පුද්ගලයාටත් භාග්‍යතුන් වහන්සේ කවුද කියන කාරණාව හරියටම අඳුරගන්න බැරි වෙලා මේ ජීවිතේ විතරක් නෙමෙයි පින්නතුනි පෙරත් ජීවිත ගණනාවක මහ බෝසතාණන් වහන්සේ ඇසුරු කරමින් ළඟ හිටපු කෙනෙක් මේ මහ බෝසතාණන් වහන්සේ මේ සංසාරේ අන්තිම උපත ලබලා ලෞතර බුද්ධ රාජ්‍ය මුදුන්පත් කරගෙන ලෝක සත්වයාට උතුම් ධර්මය අවබෝධ කරවමින් වැඩ ඉන්න කාලෙත් හරියටම මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න හරියටම භාග්‍යතුන් වහන්සේ අඳුරගන්න බැරි වෙලා තියෙනවා. අන්න ඒ නිසායි පින්තුනි අපි මේ ගාථා රත්නයේ මුලින්ම සඳහන් කළේ මේ ආර්යයන් වහන්සේලාට තියෙන සාමාන්‍ය පෘථග්ජන පුද්ගලයන්ට අසාධාරණ වූ ඥානයක් කියලා. මොකද පෘථග්ජන පුද්ගලයන්ට වැටහෙනවට වඩා ඊටම උසස් මට්ටමකින් තමයි ආර්යයන් වහන්සේලාට වැටහෙන්නේ. ඊට උසස් මට්ටමක තමයි ආර්යයන් වහන්සේලා ඉන්නේ. මොකද පෘථග්ජන පුද්ගලයෝ අන්‍ය මතවාද වලට ඕන තරම් නැමෙනවා. ශාසනය පවත්තරලා යනවා. නමුත් මේ ශාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මයේ හරියටම දැකපු පුද්ගලයා වෙන කිසිම හේතුවකින් මොනම කාරණාවක් නිසාවත් භාග්‍යතුන් වහන්සේවත් ශාසනයවත් අත්හරින්නේ නැහැ කියන කාරණාව විශේෂයෙන් මෙතන සඳහන් කරනවා. අන්න ඒ නිසා අන්‍ය පුද්ගලයන්ට අසාධාරණ වූ ඥානයක් හරියටම නිවැරදිව සත්‍ය දැකීමේ හැකියාවක් ආර්යයන් වහන්සේට තියෙනවා. ආන් ඒ විදිහට පින්නතුනි අපේ භාග්‍යතුන් වහන්සේ බොහෝ ජනතාවට අසාධාරණ වූ සෝවාන් වහන්සේගේ වශයෙන් සංඝ රත්නයේ ගුණය ප්‍රකාශ කරලා ඒ ගුණය නිසාම ඉදම්පි සංඝේ කියන ආකාරයෙන් සත්‍ය වචනයක් යොදනවා. තස්සත්තෝ පුබ්බේ උත්තානයේනේව වේදිතබ්බෝ ඉමිස්සාපි ගාථා ආනා කෝටි සත සහස්‍ර චක්කවාලීසු මනුස්සේහි පටිග්ගහිතාති කියන මේ ගාථාවිනුත් තමන් වහන්සේගේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල පුරාම පතුරවලා යේ අරිය සත්‍යානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කියන 9 වෙනි ගාථා රත්නේ දේශනා කරලා තියෙනවා. පින්තුනි විශේෂයෙන් සෝතාපන්නයන් වහන්සේගේ ගුණය හේතු කරගෙන සංඝ අදිෂ්ඨාන සහිතව සත්‍ය වචනේ ප්‍රකාශ කරලා යම් සෝතාපන්නයන් වහන්සේලා 3 මේ ලෝකේ වැඩ ඉන්නවා නම් කවුද පින්තුනි සෝවාන් වහන්සේලා 3 කියලා සඳහන් කරන්නේ? ඒක බීජී කෝලංකෝල සත්තුක්කත් පරම මේ 3 දෙනාගෙන් හැමෝටම බාල පුද්ගලයා. එහෙම නැත්නම් අඩුම ප්‍රඥාවක් තියෙන පුද්ගලයා. ඒ කියන්නේ සත්තුක්කත් පරම කියන ආර්යයන් වහන්සේ. ඇයි හැමෝටම බාලයි කියලා සඳහන් කළේ? ඒ කාරණාව පිළිබඳව අපි සාකච්ඡා කරන්නේ මේ පුද්ගල පඤ්ඤප්ති ප්‍රකරණෙහි සඳහන් වන මේ කාරණාවත් ටිකක් දැනගෙන ඉමු. මෙහි එක පුද්ගලයේ සංයෝජන 3 ෂය කරලා හාත්පසින්ම සෝතාපන්න වෙනවා. ඔහු එක භවයක් ඉපදිලා දුක කෙලවර කරලා මේ සංසාරයෙන් ඈතර වෙනවා. ඒ සෝවාන් වහන්සේට තමයි ඒක බීජී කියලා කියන්නේ. තව එක භවයෙන් උපදින්නේ. තවත් සෝවාන් වහන්සේ නමක් ඉන්නවා. තවත් ආත්ම 2ක් එහෙම නැත්නම් 3ක් ඉපදිලා දුක කෙරවල කරලා සංසාරයෙන් ඈතර යනවා. උන්වහන්සේව හඳුන්වන්නේ කෝලංකෝල කියලා. ඊළඟට සඳහන් කරනවා තථා සත්තුක්කත්තුම් දේවේසුච මනුස්සේසුච සන්ධාවිත්වා සංසාරිත්වා දුක්ඛසන්තං කරෝති අයං සත්තුක්කත්තු පරමෝති. සඳහන් කරනවා පින්නතුනි 7 වතාවක්
දෙවියන් හා මනුෂ්‍යයන් අතර සැරිසරලා දුක කෙරවල කරනවා නම් උන්වහන්සේ හඳුන්වන්නේ සත්තුක්කත්තු පරම කියලා. මේ විදිහට පින්නතුනි භාග්‍යතුන් වහන්සේ මේ සෝවාන් වහන්සේලාගේ ගුණය ප්‍රකාශ කරලා යම් සෝවාන් වහන්සේ නමක් ආත්ම හතක්ම දෙවි මිනිසුන් අතර ඉපදිලා ඒ අන්තිම ආත්මයේදී නම් දුක කෙරවල කරලා සංසාරයෙන් එතර යන්නේ. ආන්ගේ අන්තිම හත්වෙනි ආත්මෙන් දුක කෙරවල කරන සත්තුක්කත්තු පරම කියන මේ ආර්යයන් වහන්සේ මේ ආර්යයන් වහන්සේලා අතර ප්‍රඥාවෙන් අඩුම ආර්යයන් වහන්සේ හැටියටයි සඳහන් කරලා තියෙන්නේ. මොකද ප්‍රඥාව අඩු නිසා තමයි ආත්ම හතක් යනකම් දුරට ගමන් කළේ. එහෙම නැත්තම් එක ආත්මයකින් දෙකකින් තුනකින් මේ සසර ගමන කෙරවල කරගන්න තිබුණා. එහෙම කරගන්න බැරි වුණ නිසා තමයි ප්‍රඥාවෙන් අඩුයි කියලා සඳහන් කරලා තියෙන්නේ. නමුත් පින්නතුනි මේ කාරණාව ඉගෙන ගන්න අපි මතක තියාගන්න ඕනේ මේ සත්තුක්කත්ත පරම කියන ආර්යයන් වහන්සේ සියලු දෙනාටම වඩා ලාභාලයි. එහෙම නැත්නම් කනිෂ්ඨයි ප්‍රඥාව අඩුයි කියලා මෙතන සඳහන් කරලා තියෙන්නේ අපේ හැටියට නෙමෙයි ආර්යයන් වහන්සේලාගේ හැටියට. ඒ නිසා ඒ ආර්යයන් වහන්සේගේ ඥානයත් සාමාන්‍ය පෘථග්ජන පුද්ගලයන්ට අසාධාරණයි. ඒ කියන්නේ සාමාන්‍ය පුද්ගලයන්ට හිතාගන්න බැරි තරම් ශ්‍රද්ධාවක් සහ ප්‍රඥාවක් උන්වහන්සේටත් තියෙනවා. මොකද පින්නතුනි මේ දෙවියන් සහිත සියලුම ලෝකයාට හිතාගන්න බැරි පිහිටන්න බැරි මහා ප්‍රඥාවක් සහිත සර්වඥතා ඥාණයෙන් තමයි අපේ භාග්‍යතුන් වහන්සේ මේ සෝවාන් වහන්සේ ගැන දේශනා කරලා තියෙන්නේ. ඒ නිසායි සඳහන් කළේ මේ යේ අරිය සත්‍යානි විභාවයන්ති කියන ගාථාව ආරම්භ කරලා තියෙන්නේ මේ සත්තුක්කත්තු පරම කියන ආර්යයන් වහන්සේගේ ගුණය ප්‍රකාශ කිරීම සඳහා. පින්නතුනි මේ ලෝකේ තියෙන සදාතනික සත්‍ය කෙලස් නැමැති අන්ධකාරයෙන් වැහිලා තියෙන්නේ. ඒ කෙලස් නැමැති අන්ධකාරය ප්‍රඥාවේ ආලෝකයෙන් සුණු විසුණු කරලා දාපු භාග්‍යතුන් වහන්සේට මේ ආර්යයන් වහන්සේ පිළිබඳව වැටහුණ ආකාරය අපිට කොහොමවත් තේරෙන්නේ නැහැ නේ පින්නතුනි. සෝවාන් මාර්ග ඥානය කියලා කියන්නේ පින්නතුනි මහ පිනක්. ඒ සෝවාන් හිත මොනතරම් ශක්තිමත්ද? ඒ හිතේ තියෙන ශක්තියට පුළුවන් භව හතක් හැර ඉමක් කොනක් නැති මේ සංසාරේ අනිකුත් සියලුම භවවල ඉපදෙන්න තියෙනවා නම් නාමයක් හරි රූපයක් හරි ඒ සියල්ලම නිරුද්ධ කරලා ඉන්නේ. පින්තුනි අපි මේ සංසාරේ කොච්චර දුර ඇවිල්ලා තියෙනවද? අනාගතයට අපි මේ සංසාරේ තව කොච්චර දුර යයිද? මහ බෝසතාණන් වහන්සේ මහා කල්ප අසංඛ්‍ය විස්සකුත් ලක්ෂ එකක් මේ සංසාරේ පාරමිතා පිරුවා. මේ අසංඛ්‍ය විස්සකුත් ලක්ෂ එකක් කාලය තුල විතරක් නෙමෙයිනි පින්නතුනි පින් කරගත්තේ. ඊට කලින් ආත්ම භාවවල කොයි තරම්නම් පින් කරන්නේ නැද්ද? අපිට ඒ කාරණාව හොඳටම ඔප්පු වෙන තැන් මේ ධර්මයේ තුලින්ම හම්බ වෙනවා. දැන් අපි පින්නතුන් අහලා තියෙනවා මහ බෝසතාණන් වහන්සේ එක්තරා ආත්ම භාවයක තමන්ගේ අම්මා කරපිට තියාගෙන දවස් 7ක් මහ සාගරේ පීනනවා. ඉතින් මේ පාරමිතා පුරන්න කලිනුත් පින් කරලා තියෙන බවනේ අපිට ඒකෙන් පැහැදිලි වෙන්නේ. කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒකෙන් කොහොමද සංසාරේ පින් කරපු බව පැහැදිලි වෙන්නේ කියලා. දවස් 7ක් එක දිගට පීනන්න අපිට පුළුවන්ද පින්නතුනි? කෑමක් නැහැ, බීමට දෙයක් නැහැ, එක මොහොතක්වත් නතර වෙලා ඉන්න පුළුවන්කමකුත් නැහැ. දවස් 7ක් පැය 24 ඒවා 7ක් එක දිගට මහ සාගරේ පීනන්න ඕනේ. දවල්ට මොනතරම් අවුවද? රාත්‍රියට මොනතරම් සීතලද? ඔය අතර කුණාටු වෙනවා, වැහි වහිනවා, සුළං හමනවා, රළ නැගින වේගය වැඩි වෙනවා.
ඒ සියල්ලටම මූණ දීගෙන තමයි දවස් 7ක් පීනන්න ඕනේ. ඊට අමතරව සාගරයේ භයානක සත්තු කොච්චර ඉන්නවද? තල්මහිකුටවත් අහුවෙන්නේ නැතුව, මෝරෙකුටවත් අහුවෙන්නේ නැතුව, තමන්ගේ ජීවිතෙත් ආරක්ෂා කරගෙන, මවත් ආරක්ෂා කරගෙන, ආහාර පානත් නැතුව, අවුවෙන් වැස්සෙන් සීතෙන් පින්නෙන් මේ හැම දෙයකින්වත් රැකවරණේ හදාගෙන කායික ශක්තිය ඇති කරගෙන මෙහිම පීනන්න සංසාරේ සුළුපටු පිනක් තියෙන්න ඕනේද පින්නතුනි? ඒ කාලෙත් පින් කළා. ඒ කියේ පාරමී ධර්ම සම්පූර්ණ කරන්න තීරණය කරන්න කලිනුත් ලෞතර බුද්ධත්වයේ වෙනුවෙන්ම පින් කළා. ඒ අපි කතා කරනවානේ වාක් ප්‍රනිධානය, මනෝ ප්‍රනිධානය කියලා කාලපරාසයන් කියන්නේ. නමුත් ඒසා දීර්ඝ කාලයක් මහබෝසතාණන් වහන්සේ මේ සංසාරේ ආවේ යම් කිසි අරමුණක් තියෙන නිසා. ඒ අරමුණ මුදුන්පත් කරගන්න දැඩි වීරියක් හිතේ තියෙන නිසා. එහෙම නැත්නම් තනියම නිවන් දකින්න ලැබිච්ච අවස්ථා කොච්චර මගේරියද? කෝටි ගණන් අවස්ථා අත්හැරියා. එයි අත්හැරියේ මේ පරම බලාපොරොත්තු මුදුන්පත් කරගන්න ඕන නිසා. නමුත් පින්නතුනි අපි ආපු දුර කොච්චරද කියලා අපිට තේරෙන්නේවත් නැහැ. අපිට හිතා ගන්නවත් බෑ. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ අනමතග්ගෝ යං වික්කවේ සංසාරෝ පුබ්බා කෝටීන පඤ්ඤායිති කියලා. ඒ අනවරාග්ද සංසාරයේ කොච්චර දුර එනවද කියන කාරණාව පණවන්න බෑ මහණෙනි කියලා දේශනා කළේ. භාග්‍යතුන් වහන්සේ දන්නේ නැහැ කියන කාරණාව නෙමෙයි. භාග්‍යතුන් වහන්සේ දන්න ඒ ප්‍රමාණය දේශනා කළාට අපිට ඒක තේරෙන්නේ නැහැ. හැබැයි පින්නතුනි ඒ තරම් දීර්ඝ සාංශාරික ගමනක් අපි ඇවිල්ලා තියෙන බලාපොරොත්තුවක් නැතුවමයි. අපි ඒ තරම් දුර සංසාරේ ඇවිල්ලා තියෙන නිකම්මයි. නමුත් පින්නතුනි මේ සත්තුක්කත්තු පරම කියන ආර්යයන් වහන්සේ අපිට වඩා හුඟක් වීරිය වඩලා තිනවා. අපිට වඩා හුඟක් උත්සාහ කරලා තියෙනවා මේ සංසාරෙන් එතරට යන්න. මේ නිසා මේ ආර්යයන් වහන්සේලගේ පරම්පරාවේ බොහොම ලාභාලයි කනිෂ්ඨයි ප්‍රඥාව අඩුම කෙනා කියලා කීවට උන්වහන්සේ පිළිබඳව අපට තක්සේරුවක් දෙන්න පුළුවන් කමක් නැහැ. මහ ප්‍රඥාවක් මහ වීරියක් තියෙන නිසා තමයි ඉදිරියට තවත් භව 7කට වඩා උපදින්න තියෙන අවස්ථාව නැත්තටම නැති කරලා තියෙන්නේ. අපට තව මේක කරගන්න බැරි වුණා. මේ වෙලාවෙත් ඉඳගෙන අපි පින්නතුනි තව සංසාරේ උපදින්න හේතු හදනවා. නමුත් මේ ආර්යයන් වහන්සේ ආත්ම 7කට එහා උපදින්න තියෙන හේතු සම්පූර්ණයෙන්ම නැති කරලා තියෙන්නේ. උන්වහන්සේට 8 වෙනි භවයකුත් නැහැ. භව 7කින් එහාට මේ අනවරාග්ද සංසාරේ ඉපදින්න යම් හේතුවක් තියෙනවා නම් ඒ හේතු සියල්ලම නිරුද්ධ කරලායි තියෙන්නේ. ඒ හේතු නිරුද්ධ කළේ කොහොමද? ඒ හේතු නිරුද්ධ කළේ මොකෙන්ද? සෝවාන් මාර්ගසිතෙන් තමයි පින්නතුනි ඒ සියලු හේතු අයින් කරලා තියෙන්නේ. පින්නතුනි දේශනාවේ සඳහන් කරනවා මේ සසරින් එතර වෙන්න බලාපොරොත්තු වෙන පුද්ගලයාට කරන්න තියෙන අමාරුම දේ තමයි මේ සෝවාන් මාර්ගසිත උපදවා ගන්න එක. සෝවාන් මාර්ගසිත උපදවා ගත්තට පස්සේ එතනින් එහාට කරන්න තියෙන කාරණා ටික පහසුයි කියලා දක්වලා තියෙනවා. අන්න ඒ නිසා තමයි පින්නතුනි ප්‍රඥාවෙන් අග්‍ර වූ අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කෙනෙක් හමු වුණාම ඒ පුද්ගලයා කෙසේ හෝ සෝවාන් තත්වයට පත් කරවන්න උත්සාහ ගන්නවා කියලා සඳහන් කරන්නේ. ඒ උත්සාහයේ ප්‍රතිඵලයක් හැටියට ඒ අය සෝවාන් තත්වයට පත් කරලා ඊට පස්සේ මහමුගලන් මහරහතන් වහන්සේට බාර කරනවා කියලා සඳහන් කරනවා ඉතුරු තුන් මාර්ගයේ සඳහා. එහෙමනම් පින්නතුනි අමාරුම කාර්ය සාරිපුත්තයන් වහන්සේ තමන් වහන්සේගේ ප්‍රඥාව මෙහෙवला සම්පූර්ණ කරලා
ඉතුරු තුන් මාර්ගයේ සඳහා මහමුගල්ලාණන් වහන්සේට බාර කරනවා කියලා කියන්නේ ඒ කාරණාවෙන් අපිට පැහැදිලි වෙනවා මේ සෝවාන් ආර්ය මාර්ගය ලබා ගන්න එක තමයි අමාරුම කාර්ය කියන එක. නමුත් වර්තමානයේ හුඟක් අය හිතාගෙන ඉන්නේ මේ සෝවාන් වෙනවා කියන එක ඒ තරම් අමාරු වැඩක් නෙමෙයි කියලා. ඉන්නතුනේ මේ සෝවාන් මාර්ගයෙන් තමයි මේ සංසාරේ වැඩි හරියක් අයින් කරලා දාන්නේ. කෙනෙක් සෝවාන් වුණාට පස්සේ එතනින් එහාට ජීවිතේ එක බණ පදයක්වත් ඇහුවේ නැතත් ආත්ම 7කට වඩා උපදින්නේ නැහැ. එක බණ පදයක්වත් ඇහුවේ නැතත් එක මොහොතක්වත් එක තැනක වාඩි වෙලා භාවනාවක් කළේ නැතත් රහත් වෙන්න තරම් ඥානයක් උන්වහන්සේට තියෙනවා. ඒ නිසා දේශනා කරනවා ඒවං භගවා සත්තුක්කත්තු පරම වශයෙන් සංඝරතනස්ස ගුණං වත්වා ඉදානි තමේව ගුණං නිස්සාය පච්චයමානං පයුඤ්ජති ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. එහෙමනම් පින්නතුනි මේ කාරණාවෙන් අපට පැහැදිලි වෙන දෙයක් තියෙනවා. ඒ තමයි ප්‍රඥාව අඩුවෙන්ම තියෙන සෝවාන් වහන්සේ වුණත් 8 වෙනි භවයක් නම් පටන් ගන්නෙම නෑ මේ සංසාරේ. ඒ කාරණාවත් මේ ලෝකයේ උතුම්ම සත්‍යයක්. අන්න ඒ සත්‍යත් මෙතන අදිෂ්ඨාන කරලා අපේ භාග්‍යතුන් වහන්සේ සත්‍ය ක්‍රියාවක් කරනවා. මේ සත්‍යානුභාවයෙන්ුත් මේ සියලු සත්වයෝ සුවපත් වේවා කියලා. ඒ සත්‍ය ක්‍රියාවත් පින්නතුනි මේ කෝටි ලක්ෂයක් සක්වල පුරාම පැතිරිලා යනවා. මේ කෝටි ලක්ෂයක් සක්වලේ සියලුම අමනුෂ්‍යයෝ භාග්‍යතුන් වහන්සේගේ ඒ සත්‍ය ක්‍රියාව බාර ගන්නවා. ඒ විදිහටම පිළිගන්නවා. පින්නතුනි මේ විදිහට මේ උතුම් රතන සූත්‍ර දේශනාවේ 9 වෙනි ගාථා රත්නයත් අපි දේශනා කරලා නිමා කරනවා. භාග්‍යතුන් වහන්සේගේ ඒ උතුම් සත්‍ය අධිෂ්ඨානයේ ආශිර්වාදය ඔබ අප සියලු දෙනාටමත් සකල ලෝක වාසීන්ටත් එදා වගේම අදත් නොඅඩුවම ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. පින්නතුනි අද මේ උතුම් ධර්ම දේශනාවේ සදහබර දායකත්වයේ දරනු ලබන්නේ ධම්ම නදී තිත්ත උතුම් ධර්ම දේශනා මාලාවේ ධර්ම දේශනා සෑහෙන ප්‍රමාණයකට දායකත්වයේ දරලා තියෙන නම්බර 878 B ශ්‍රී දේවානන්ද පාර තුම්බෝවිල පිළියන්දල ලිපිනෙහි පදිංචි AD ආයුපාල මහත්මයා විසින් ආයුපාල මහත්මයාගේ උතුම් අරමුණු හැටියට සිහිපත් කරනවා. පරලෝසපත් වුණ තම ආදරණීය බිරිඳ වන පත්මා ඉලේපෙරුම මහත්මිය ඇතුළු පවුලේ මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් වසර 2කමාරකට අධික කාලයක් තිස්සේ මේ උතුම් ධර්ම දේශනා මාලාව තුළ ධර්මයේ දේශනා කරන දේශකයන්න් වහන්සේටත් උතුම් දේශනා මාලාව සංවිධානය කරන සරත් ශාන්ත දේශප්‍රිය මහත්මයා ඇතුළු පවුලේ සියලුම පින්තුන්ටත් පුණ්‍යානුමෝදනා කිරීම බව ආයුපාල මහත්මයා විසින් සිහිපත් කරනවා. ඊට අමතරව මේ දිනවල ලෝකේ පුරාම පැතිරිලා යන කොරෝනා වසංගතයෙන් පීඩාවට පත් වෙලා ඉන්න සියලුම දෙනාට රත්නත්‍රේ ආශිර්වාදයෙන් ඉක්මන් සුවය නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා. ආයුපාල මහත්මයාටත් ආයුපාල මහත්මයාගේ දුවා දරුවන්ටත් නිතර පින්කම් කටයුතු කර ගැනීම සඳහා එතුමානන්ට නොඑක ආකාරයෙන් උදව් උපකාර කරන සියලුම කල්යාණ මිත්‍රයන්ටත් සද්ධර්ම ශ්‍රවණය කළ ලක්වැසි ලෝවැසි සියලු දෙනාටමත් උතුම් තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා. පවතින වසංගත තත්වයට කවදාවත් ගොදුරු නොවේවා. නිවන් දක්නා ජාති දක්වා සසර වසන කිසිම භවයක මෙවන් භයානක වසංගත තත්වයන්ට ගොදුරු නොවේවා. අවසානයේ
ප්‍රාර්ථනා කරන බෝධීන් සැප සහිත ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසරින් එතර වීම සඳහා සියලු දෙනාටම මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ